සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් මේ දක්වා අපි database management systems කියන topic එක යටතේ බොහෝ කාරණා කතා කළා. ඉතින් අද මේ අපි එකතු වෙලා ඉන්නේ මේ වීඩියෝ සීරීස් එකේ අන්තිම වීඩියෝ එකත් එක්ක. ඉතින් අපි මේ දක්වා කතා කරේ database management system එකක් හසුරවන්නේ කොහොමද, කොයි විදිහටද අපි ඒක databases, tables, ඒ වගේම columns add කරන්නේ, ඒවා පාවිච්චි කරන්නේ කොහොමද, ඒ වගේම අපිට අවශ්‍ය කරන කන්ඩිෂන් පාවිච්චි කරලා ඒවෙන් data ලබා ගන්න කොහොමද කියන වගේ දේවල්. අපි අන්තිම වීඩියෝ කිහිපෙදී කතා කරේ මේ DDL queries පාවිච්චි කරලා ඒ වගේ දේවල් කොයි විදිහටද කරගන්නේ කියන එක ගැන. අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි මීට කලින් කියන්නේ මම ඉදිරිපත් කරපු අන්තිම වීඩියෝ එකේදී පැහැදිලි කරගත්තා කොයි විදිහටද අපි database එක backup කරන්න කියලා. අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ විදිහට backup කරපු ෆයිල් එකක් අපි කොයි විදිහටද database එකක් විදිහට convert කරලා use කරන්න කියලා. ඒ සඳහා මම අදත් අවසාන වශයෙන් අපි database management systems question series එකේ අන්තිම question set එක. ඒ කියන්නේ question set 50 එක භාවිත කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ කියන question set 50 එකේදී අපිට කියලා තියෙනවා the principal of Gunawardana school in Kandy intends to create a software to enter the information of teachers and students in that school. ඒ කියන්නේ මේ අපිට කියලා තියෙන්නේ අපිට question set 44 එකේදී කියලා තිබිච්ච scenario එකම තමයි. ඉතින් මේ scenario එක ඇතුළේ තමයි අපි මේ Gunawardana school DB කියන database එක හදාගත්තේ. ඒ වගේම මෙතන ඊට පස්සේ කියලා තියෙනවා database development work is shared between you and everyone on the team. You are tasked with the storing student and teacher information, creating the tables needed to store the subjects that teachers teach and subjects that students learn. මේ අපිට කියලා තියෙන්නේ අපි මීට කලින් question set වලදී පැහැදිලි කරගත්ත දේවල්. ඒ කියන්නේ අපි කොයි විදිහට මේ tables හදාගත්තේ, tables වල data enter කරේ කියන දේවල් පිළිබඳව තමයි මේ කියලා තියෙන්නේ. ඒ අනුව දැන් අපි මෙතන question set 50 එකේ දීලා තියෙන question එක තාවොත් එහෙම මේකෙදී අපිට කියලා තියෙන්නේ after installing the operation system on the computer. ඒ කියන්නේ අපිට මෙතන 49 question set එකේදී කියලා තිබ්බා. කියන්නේ මේ software එක install කරලා තිබිච්ච computer එකට virus attack එකක් ඇවිල්ලි වෙලා ඒ software එක අපි backup කරලි වෙලා මෙතනදී computer එක repair කරන්න භාවිතා කළා. ඊට පස්සේ දැන් අපිට මෙතන කියලා තියෙන්නේ ඒ විදිහට දැන් computer එක repair කරලා තියෙනකොට ඊට පස්සේ මේක reinstall කරන්න අවශ්‍ය වෙනවා කියලා. ඒ කියන්නේ මෙතන කියලා තියෙනවා after installing the operating system on the computer the software was restored. All previous data needs to be restored in the database. To do this, use the previously created Gunawardana school DB backup file. Create the required restore query. මෙතන අපි කියලා තියෙන DDL queries පාවිච්චි කරලා අපි මේ backup file එකක් විදිහට හදාගත්ත, ඒ කියන්නේ කලින් වීඩියෝ එකේදී හදාගත්ත backup file එක ආපහු restore කරන්න කියලා. අපි බලමු කොයි විදිහටද අපි ඒක කරන්න කියලා. අපි මේකට පාවිච්චි කරන්නේ command prompt එකම තමයි. මුලින්ම අපි command prompt එක open කරගෙන ඉමු. මම command prompt එකට access කරනවා. මෙතන අපි command prompt එක open කරගන්නේ run as administrator කියන option එකෙන්. ඒ විදිහට අපි මේක okay කරගෙන run as administrator කියන option එකෙන් මේක open කරගත්තා. අපි ඊළඟට මෙතන අපේ C partition එකට access කරන්න ඕනේ. මොකද C partition එකේ තමයි අපේ මේ backup file එක තියෙන්නේ. අපිට කියලා දෙමුනේ C partition එකේ backup එක හදාගන්න කියලා මීට කලින් question එකේදී. අපි මේ විදිහට අපේ computer එකේ C partition එකට access කළා. ඊළඟට අපිට මෙතන program files select කරගන්නයි තියෙන්නේ. අපි මෙතන cd කියලා type කරලා program file වලට access කරනවා. දැන් අපි ඉන්නේ program files folder එකේ. ඊළඟට අපි මෙතනින් MySQL වලට access කරන්න ඕනේ. මම මෙතන cd type කරලා MySQL කියන එක type කරලා ඉවරලා MySQL folder එකට යනවා. ඒ කියන්නේ අපි C partition එකේ program files folder එකේ තියෙන MySQL folder එක ඇතුලේ තමයි දැන් ඉන්නේ. ඊළඟට අපි මෙතන අපේ version එක select කරගන්න ඕනේ. මම ඔයාලට කලින් වීඩියෝ එකේදී පැහැදිලි කරා අපේ partition එකේ C partition එකේ තියෙන MySQL මේ program files වල MySQL කියන folder එකේ තියෙන මෙන්න මේ අපේ server version එක අනුව තමයි මේක add කරගන්න ඕනේ. මගේ මෙතන තියෙන්නේ MySQL server 5.7 කියන version එක. ඉතින් මම මේක මෙතන අපි මේ name එක copy කරගන්න ඕනේ. මම මේ විදිහට මේ name එක copy කරගෙන මෙතෙන්ට ඇවිල්ලා cd කියලා type කරලා මේ folder එකට ඇතුළට යන්න තමයි හදන්නේ. මේ විදිහට මම මගේ ඒ folder එකේ name එක add කරනවා. ඊට පස්සේ මම දැන් ඉන්නේ මේ ඒ folder එක ඇතුලේ. ඊට පස්සේ අපි මේ folder එක ඇතුලේ තියෙන bin එකට access කරන්න ඕනේ. මම මේ විදිහට bin කියලා type කරනවා. දැන් අපි ඉන්නේ C partition එකට ඇවිල්ලා program files වලට ඇවිල්ලා ඊට පස්සේ MySQL කියන folder එක ඇතුලේ තියෙන MySQL server 5.7 කියන folder එක ඇතුලේ bin කියන folder එකත් ඇතුලට ඇවිල්ලා ඊළඟට අපිට කරන්න තියෙන්නේ මෙතනදී අපි කියන්න ඕනේ MySQL කියලා type කරගන්නවා.
ඊට පස්සේ අපි අපේ username එක දෙන්න ඕනේ. මගේ username එක විදිහට මම දාලා තියන්නේ root කියලා. ඊට පස්සේ password එකට field එකක් දාලා ඉවරලා අපි මෙතන අපි restore කරගන්න හදන database එකේ නම දෙන්න ඕනේ. අපි මෙතන restore කරන්න හදන්නේ Ranavima School DB කියන database එක නිසා මම මෙතන මේ විදිහට ඒක type කරගන්නවා. ඊළඟට අපි මෙන්න මේ විදිහ symbol එකක් දානවා. මොකද අපි මේක restore කරන්න බලාපොරොත්තු වෙන නිසා. ඔයගොල්ලන්ට මතක ඇති අපි මීට කලින් දැම්මේ මෙන්න මේ විදිහ symbol එකක්. නමුත් අපි මෙතනදී දාන්නේ මේ symbol එක. මොකද අපි මේක restore කරන නිසා තමයි එහෙම කරන්නේ. ඊට පස්සේ අපි මෙතනදී දෙන්න ඕනේ location එක. ඒ කියන්නේ අපි අපේ backup file එකේ තියෙන location එක. ඒක අපි ගන්නේ අපේ desktop එකේ නේ. මම ඊට කලින් වීඩියෝ එකේදී පැහැදිලි කරපු විදිහට අපි backup file එක හදාගත්තේ. මම මේ folder එකට access කරලා ඉවරලා මෙතන location එක copy කරගන්නවා. ඊට පස්සේ මම මෙතන ආව command prompt එකට ඇවිල්ලා මේ location එක paste කරගෙන මෙතන කියන්න ඕනේ එතන තියෙන්නේ backup.sql කියන ෆයිල් එක තමයි මේකේ backup ෆයිල් එක කියලා. ඊට පස්සේ අපි මෙතන password එක add කරන්න ඕනේ. මම මෙතන මේක enter කරන්න කලින් අපේ HDSQL එක open කරගෙන මෙතන මේ තියෙන Ranavima School DB කියන database එකේ තියෙන tables ටික ඔක්කොම මෙතන select Ranavima School DB කියන එක select කරලා මේ database එකේ තියෙන tables ටික ඔක්කොම drop කරගන්නවා. ඒ විදිහට අපි මේ Ranavima School DB කියන database එකේ තියෙන tables ටික ඔක්කොම drop කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ database එකේ කිසිම table එකක් නැහැ මේ වෙද්දී. ඊට පස්සේ මම මෙතන enter click කරනවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් වෙයි බොහෝ දුරට මේ database එක restore වෙනවා. අපි බලමු එහෙමනම් මේක restore වෙනවද කියලා. ඉතින් මේ විදිහට අපි මෙතෙන්ට ආවට පස්සේ refresh කරලා බලමු. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ඔව් මේ වෙනකොට අපේ Ranavima School DB කියන database එක මෙන්න මේ විදිහට backup වෙලා තියෙනවා. ඒ කියන්නේ backup file එකෙන් restore වෙලා තියෙනවා. අපි backup කරපු file එක backup කරගත්ත විදිය ඔයගොල්ලන්ට මම ඊට කලින් වීඩියෝ එකේ පැහැදිලි කරා. ඉතින් මේ වීඩියෝ එකේදී මම ඔයාලට පැහැදිලි කරලා දුන්නේ කොහොමද අපි මේ විදිහට backup කරපු file එකක් ආපහු restore කරගෙන මේ database එක ආපහු භාවිතා කරන්න කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි මේ database management systems වලට අදාළ ගැටලු බොහෝමයක් question sets 50ක් භාවිතයෙන් කතා කරගත්තේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ මාලාව මගින් ඔයගොල්ලන්ට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා අපි database management systems කියන topic එක යටතේ අධ්‍යයන කටයුතු කරගෙන යන දේවල් ගැන. එහෙනම් බොහොම ස්තුතියි.